අයිබෝන් කියලා පිළිගන්න ඔයාව ටෙච් විත් වරුණ YouTube channel එකෙන් අරන් එන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලා ගොඩ දෙනේ මගෙන් හැමදාම වගේ අහපු ප්‍රශ්නයක් ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ ඔයාගේ අතින් මේ වෙනකොට delete වෙලා තියෙන ෆොටෝස් ආයෙ ඔයාගේ ෆෝන් එකට ගන්නේ කොහොමද කියලා. ඇත්තටම මේ වෙනකොට ඔයාගේ ෆෝන් එකෙන් ඔයාගේ අතින් ගොඩක් ඔයාට ඕන වෙන ෆොටෝස් delete වෙලා ඇති. ඉතින් අපි කතා කරමු මේ වීඩියෝ එකෙන් කොහොමද හරියටම මෙච්චර කල් ඔයාගේ අතින් delete වෙච්ච ෆොටෝස් ආපහු ඔයාගේ ෆෝන් එකට ගන්න කියලා. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මගේ YouTube channel එක පහළ තියෙන subscribe button එකෙන් subscribe කරන්න. ඉතින් ඒ වගේම ඔයාගේ යාළුවෙක්ටත් මේක ගැන වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න යාළුවන්ටත් බලන්න. ඉතින් එකතු වෙලා ඉන්නේ දිගටම ටෙච් විත් වරුණ YouTube channel එකත් එක්ක අපි කතා කරමු ඔයාගේ ෆෝන් එකේ delete වෙච්ච photos කොහොමද ආපහු ගන්න කියලා. හරි ඔන්න මම දැන් ඔයාලට කියලා දෙන්න යන්නේ මේ වැඩේ ඔයාලා කොහොමද හරියටම කරගන්න කියලා. ඉතින් ඔයාලට යන්න අවශ්‍ය වෙනවා Play Store එකට. ඉතින් මම මේ විදිහට මගේ Play Store එකට ඇවිත් තියෙනවා. ඉතින් ඔයාලගෙත් මෙන්න මේ විදිහට ඔයාලගේ Play Store app එකට මේ විදිහට එන්න පුළුවන්. Play Store එකට ආවට පස්සේ ඔයාලා මේකෙන් දාගන්න ඕන Play Store එකෙන් ඔයාලගේ ෆෝන් එකට පොඩි app එකක්. ඉතින් මේ app එක පාවිච්චි කරලා තමයි අපි ඔයාගේ ෆෝන් එකේ මෙච්චර කල් delete වෙච්ච photos ආපහු recover කරගන්න හදන්නේ. ඉතින් මෙන්න මෙතන ඔයාලට පුළුවන් search කරන්න උඩින් disk digger කියලා මේ විදිහට disk digger කියලා search කරාම ඔයාලට මෙන්න මේ වගේ disk digger photo recover කියලා app එකක් එනවා. ඉතින් ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන් ඒ app එක. ඉතින් මේකේ link එකක් මම පහලින් දාලා තියන්නම්. ඔයාලට ලේසියෙන්ම download කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට ආවට පස්සේ මේ app එක ඔයාලට පුළුවන් වෙන මුකුත්ම කරන්න යන්න නැතුව මෙන්න මෙතනින් install කියලා දෙන එක. ඇත්තටම මේක MB 1.7ක් වගේ පොඩි app එකක්. ඉතින් ඔයාලට ලේසියෙන්ම මේක ඔයාගේ ෆෝන් එකට දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දැන් මගේ ෆෝන් එකට මම මේ app එක දාගන්නවා. ඉතින් චූටි වෙලාවක් යයි මේක දාගන්න. ඉතින් මම එතකන් කියන්නම් ඔයාලට මේ app එකෙන් ඔයාලට recover කරගන්න පුළුවන් ඔයා ෆෝන් එක ගත්ත දවසේ ඉඳලා ඔයාගේ අතින් delete වෙච්ච photos. හැබැයි එතෙන්දී ඔයාලට recover කරගන්න පුළුවන් ඔයා මේ වෙද්දි reset කරලා තියෙනවා නම් ඔයාගේ ෆෝන් එක ඒ reset අන්තිමට reset කරපු දවසේ ඉඳලා තමයි. මොකද ඔයාගේ reset එකක් තිබුණොත් එහෙම එතනින් එහාට තියෙන ඒවා ගන්න විදිහක් නැහැ. ඔයා reset කරලා නැත්නම් ඔයාගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම ෆෝන් එක ගත්ත දවසේ ඉඳලා ෆොටෝ ඔයාලට මේ app එක පාවිච්චි කරලා reset කරගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ විදිහට ෆොටෝ එකක් delete වුණාම ඔයාලට මේ විදිහට recover කරගන්න පුළුවන්ද කියලා මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම ඒකට මගේ gallery එකේ තියෙන ෆොටෝ එකක් මම ඔයාලට delete කරලා ආපහු ඒක අරගෙන පෙන්නන්නම්. එතකොට ඔයාලට පුළුවන් ඇත්තටම ඒ ෆොටෝ එක ආපහු ඔයාලට recover කරගන්න පුළුවන්ද කියලා ඇත්තටම බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ download එකට යනවා. download එකට ගිහලා මෙන්න මෙතනින් මෙන්න මේ ෆොටෝ එක මම delete කරනවා. ඉතින් ඔන්න ඒක delete කරා. හරි ඔන්න ඒක permanently delete වුණා. ඉතින් delete වුණාට පස්සේ මම යනවා මගේ delete වෙච්ච ෆොටෝ එක ගන්න. මෙන්න මේ විදිහට මම මේ දාගත්ත app එකට disk digger කියන app එකට. ඉතින් ඒකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඇත්තරම මේ app එක මුලින්ම දාගන්නකොට ඔයාට ඔයාගේ photos allow කරන්නද කියලා message එකක් එයි. ඉතින් මම ඒක allow කරලා තියෙන දැන්. ඒ නිසා ඒ message එක ආවේ නැත්තේ. ඉතින් ඒ නිසා ඔයාට එහෙම එකක් ආවම ඔයා ඒක allow කරන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ තැනකට එන්න පුළුවන් වෙයි. ඉතින් ආවට පස්සේ ඔයාට පේනවා මෙන්න මෙතන උඩින්ම තියෙනවා start basic photo scan කියලා තන. ඉතින් මෙන්න මේ විදිහට ඔයාට පුළුවන් ඒක scan වෙන්න දෙන්න. ඒ scan වෙන්න දුන්නාට පස්සේ ආපහු ඔයාගෙන් අහනවා allow disk digger to access to photo media and file on your device කියලා. ඉතින් ඒක allow කරන්න. allow කරාට පස්සේ ඔයාලට පේනවා තිබෙන මෙතන යටින් scanning කියලා storage emulate home file එකකින් scanning වෙනවා පෙන්නනවා. ඉතින් එතකොට ඔයාගේ phone එකේ තියෙන delete වෙච්ච photos මේ වෙද්දි scan වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට display කරන මෙන්න මේ විදිහට ඔයාගේ අතින් මේ වෙනකන් delete වෙලා තියෙන photos. ඉතින් මේ වෙද්දි මං delete කරපු එක මුලින්ම delete කරපු එක අවිත් තියෙනවා. ඒ කියන්නේ මම අන්තිමටම delete කරපු එක නිසා ඒක මුලින්ම අවිත් තියෙනවා. ඉතින් ඒ නිසා ඒක recover කරලා මම ඔයාලට පෙන්නනම් මේ විදිහට ඔයාලට යටින් පේනවා ඇති path එකක් වෙන්නනවා මේ වෙනකොට කොහෙන්ද recover වෙන්නේ කියලා. ඉතින් මේ විදිහට මේ path එක ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා මොන path එකෙන්ද මේ ෆොටෝ එක delete කරේ කියලා ඔයාලට මතක නම් ඒ කියන්නේ ඔයා WhatsApp media වල තියලාද එහෙම නැත්නම් phone storage එකේ තියලාද එහෙම ඔයාලට බලලා ඔයාගේ අදාළ ෆොටෝ එක recover වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙනවා පොඩි play button එකක්. අන්න එකෙන් ඔයාලට පුළුවන් මේ විදිහට stop කරගන්න.
ඉතින් ඔන්න මම ස්ටොප් කරනවා. මොකද මම ඩිලීට් කරපු ෆොටෝ එක දැනට මෙතනින් ඇවිත් තියෙන නිසා. ඉතින් ඊට පස්සේ ඔයාලට බලන්න මෙන්න මෙතන උඩින් මේ ෆොටෝ එක උඩ ටච් කරන්න. එතකොට ටච් කරාට පස්සේ ඔයාලට පේන ඒක උඩ ටික් එකක් වැල්ලා තියෙනවා දැන්. ඉතින් මේ ටික් එක වැන්නට පස්සේ ඔයාලට බලන්න මෙන්න මෙතන තියෙනවා recover කියලා බටන් එකක්. ඒක උඩ ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ආවට පස්සේ ඔයාගෙන් අහන්නේ මේ ෆොටෝ එක කොහෙද සේව් කරන්න ඕනේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට මේ මැද ඔයාගේ කස්ටම් ලොකේෂන් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම කස්ටම් ලොකේෂන් එක සිලෙක්ට් කරනවා. ඉතින් ඒ සිලෙක්ට් කරලා පස්සේ ආපහු ඔන්න මෙතන ඩවුන්ලෝඩ්ස් කියලා තැනක් පෙන්නනවා. ඉතින් මම මේක ඩවුන්ලෝඩ් වලම ආපහු සේව් කරගන්නවා. ඉතින් allow to access to download කියන තැන මම ටච් කරනවා. ඊට පස්සේ මෙන්න මෙතනින් ආපහු allow කරන්නද කියලා අහනවා. ඉතින් මම ඒකත් allow කරනවා. ඉතින් මේ විදිහට allow කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ මැසේජ් එකක් එනවා මේක අප්ඩේට් කරන්න කියලා ප්‍රෝ වර්ෂන් එකට. ඇත්තටම ඔයා මේ වෙද්දි ප්‍රෝ වර්ෂන් එකට මේක අප්ඩේට් කරන්න ඕනේ නැහැ. ඉතින් ඔයාට පුළුවන් මේ බේසික් වර්ෂන් එකෙන් මේ විදිහට ඔයාට ෆොටෝ එකක් රිකවර් කරගන්න ලේසියෙන්ම. ඉතින් ඊට පස්සේ ඔයා මේක no thanks කරන්න. ඊට පස්සේ ඔයා මේ ඇප් එකෙන් බෑක් වෙලා ඔයා ගිහින් බලන්න ඔයා ගැලරි එකට ඔයා රිකවර් කරපු ෆොටෝ එක ඇවිත් තියෙනවද කියලා. ඔන්න දැන් මෙතන පෙන්නන්නේ නැහැ. ඔන්න මම ආපහු යනවා. ඔන්න ඒ ෆොටෝ එක මගේ ගැලරි එකට ආපහු ඇවිත් තියෙනවා මම සේව් කරපු පාත් එකට. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් ලේසියෙන්ම ඔයාගේ ෆෝන් එකෙන් ඩිලීට් වෙච්ච ෆොටෝ එකක් ඔයාට රිකවර් කරගන්න. ඉතින් මේ විදිහට අනිවාර්යයෙන්ම ඉස්සරහට ඔයාගේ ලැප්ටොප් එකේ ඩිලීට් වෙච්ච ෆොටෝස් වීඩියෝස් ගන්න කොහොමද කියලා මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එන්නම්. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මහල දින subscribe button එකෙන් මාව subscribe කරන්න. ඉතින් subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න ටෙච්චිත් වරුණ YouTube channel එකත් එක්ක. ඒ වගේම ඔයාගේ යාළුවන්ටත් මේක ගැන වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් සුබ දවසක් ඔයාලට එකතු වෙලා ඉන්න දිගටම ටෙච්චිත් වරුණ YouTube channel එකත් එක්ක.